හායි සාදරෙන් ආදරෙන් ඔයාලා අපේ YouTube channel එකට පිළිගන්නවා. අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ සුපිරිම සුපිරි පැනල් වීඩියෝ එකක්. හරි, ඔයාලට මුලින්ම ගෙන ෆ්‍රී පැනල් ගෙනල්ලා තියෙනවා. ෆ්‍රී පැනල් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න ඕන නම් ඔයාලට කරන්න තියෙන්නේ පොඩි දෙයක්. ඉතින් මං ඒක කියන්නම් ඉස්සරහට. හරි, මේ පැනල් එක ගැන කතා කරොත් එහෙම ඉතින් පේනවනේ පට්ටම් පැනල් එකක් කියලා ඔයාලා දන්නා. ගොඩ දවසකට පස්සේ තමයි වීඩියෝ එකක් ගේන්න පුළුවන් වුණේ. ඔයාලට මේ පැනල් එක දාගන්නවා නම් දාගන්නත් පුළුවන් සුපිරිම පැනල් එකක් ඔයාලා බලන්න. ඉතින් පට්ටම් පැනල් එකක්. ඔයාලට මේ පැනල් එක දාගත්තොත් එහෙම BR up කරන්න පුළුවන්, CS up කරන්න පුළුවන්. ඉතින් කිසිම ප්‍රශ්නයක් නෑ. ඔයාලගේ ඇකවුන්ට් නම් බෑන් වෙන්නෙම නෑ. ඉතින් ඔයා දන්නවා පැනල් කපා විදිහට මං කොච්චර කාලයක් මේ පැනල් එක තාම ගහනවද කියලා. ඉතින් අප්ඩේට් ගොඩක් ආවා. ඒ වගේම දවස් කොච්චර ගිහින් තියෙනවද? ඉතින් ඒ එකකවත් මගේ ඇකවුන්ට් එක බෑන් වෙලා නෑ. අද වෙනකන් තාමත් මේ ඇකවුන්ට් එකෙන් ගහනවා. ඉතින් ඔයාලා දන්නවනේ ඒක. එතකොට ඔයාලටම හිතන්න පුළුවන් මේ පැනල් එකේ ක්වොලිටි කොච්චරද කියලා. ඉතින් මේ පැනල් එක ගහනවා කියලා පින් එක එහෙම මහා ලොකුවට අවුලක් එහෙම නෑ, කිසිම අවුලක් නෑ, ලැග් එකක් නෑ, මොකුත් නෑ. ඔයාලට නෝමල් එක ස්මූත් විදියට ඔයාලගේ ෆෝන් එකේ මේ පැනල් එක ගහන්න Double kill. ඉතින් BR වලට ඕන නම් BR විදියට හදාගෙන ඕන විදිහකට ඔයාලට වෙනස් කරගෙන පැනල් එක ගහන්න පුළුවන්. කස්ටම් වලදී එහෙම හෙඩ්ෂොට් එහෙම වැඩි කරගෙන ඔයාලට ගහන්න පුළුවන්. ඉතින් ඕන නම් ඒ ටික ඔයාලට ඒ විදිහට කරගන්න පුළුවන්. CS එහෙම ගහනකොට සාමාන්‍ය විදිහට වෙනස් කරලා, එතකොට BR එහෙම ගහනකොට සාමාන්‍ය විදිහට හෙඩ්ෂොට් නිකන් 180 වගේ දාලා ඔයාලට සෙල්ලම් කරන්න පුළුවන් ලස්සනට. ඉතින් පැනල් එක කිසිම අවුලක් නෑ. ඔයාලට හොඳටම සෙල්ලම් කරන්න පුළුවන් සුපිරිම පැනල් එකක් මේක. රෑන්ක් එහෙම හොඳට ගහන්න පුළුවන් කිසිම වෙලාවක බෑන් ප්‍රශ්න වගේම බ්ලැක් ලිස්ට් ප්‍රශ්න වගේ මොකුත් එන්නේ නෑ. ඉතින් මේ පැනල් එක සෙල්ලම් කරන්න ඔයාලා VPN on කරගෙන සෙල්ලම් කරන්න ඕනේ නෑ. ගොඩක් පැනල් තියෙන VPN on කරගෙන සෙල්ලම් කරන්න. ඉතින් එහෙම ඔන් කරගෙන සෙල්ලම් කරන්න ඕනේ නෑ මේ පැනල් එක ගහනවා නම්. ඔයාලට ඉතින් ගහන්න පුළුවන් කිසිම ඩෙවලොපර් ඔප්ෂන් වත් නැත්තම් වෙනම මොකුත් ඇත්ත ගත්ත එහෙම ඕන වෙන්නේ නෑ මේ පැනල් එක දාන්න. ඔයාලට තියෙන්නේ ඉන්ස්ටෝල් කරගත්තා ප්ලේ කරන්න තමයි තියෙන්නේ. ඔයාලට කිසිම අවුලක් නැතුව මේ පැනල් එක සෙල්ලම් කරන්න පුළුවන්. ඔයාලට මේ පැනල් එක ඕනේ නම් ඔයාලට කරන්න තියෙන පොඩි දෙය, ඔයාලා මේ පැනල් එක ඔයාලට අවශ්‍ය නම් ඔයාලට තියෙන්නේ WhatsApp channel එකට ඇවිල්ලා මට මැසේජ් එකක් දාන්න විතර. එතකොට ඔයාලට මේ පැනල් එක ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපි ෆ්‍රී පැනල් එහෙමත් ඕනේ තරම් දෙනවා ඔයාලට. ඉතින් ඒවා ගන්න ඔයාලට කරන්න තියෙන්නේ ඒකටත් අපේ WhatsApp channel එකට join වෙලා ඉන්න. එතකොට අපි WhatsApp channel එකට ෆ්‍රී පැනල් හැම දෙයක්ම දානවනේ. එතකොට ඔයාලට ඒවා ඩවුන්ලෝඩ් කරගෙන සෙල්ලම් කරලා ආතල් එකක් ගන්න පුළුවන්. ඉතින් ෆ්‍රී පැනල් ගන්න ඔයාලා බලාගෙන ඉන්න කට්ටිය නම් අනිවාර්යෙන් WhatsApp channel එකට join වෙලා ඉන්න එක අනිවාර්ය වෙනවා. මොකද මම WhatsApp channel එකට අප්ඩේට් දෙනවා. ඒ වගේම account එකෙන් බෑන් වෙන්න පටන් ගත්තොත් එහෙම පැච් එකක් දෙද්දොත් එහෙම මං ඉතින් එක්කෝ ඒ channel එකෙන් ඉස්සෙල්ලාම ෆ්‍රී පැනල් එකක් දීලා දෙනවා. ඒක අයින් කරලා ඉවරලා ඔයාලට කියන දැන් ඉතින් බෑන් වෙන එක දාන්න එපා කියලා. ඩේලි අප්ඩේට් දෙනවා. ඒක නිසා අනිවාර්යෙන් WhatsApp channel එකට join වෙලා ඉන්න ඔයාලා.